මීඩියා කියන්නේ අමාරු විෂයක්ද? නෑ. මීඩියා කියන්නේ අමාරු විෂයක් නෙමෙයි. මීඩියා කියන්නේ හරිම ලේසි විෂයක්. ඒත් අපි මීඩියා කියන විෂය අමාරු කරගන්නවා. අපි ඒ විෂය පාඩම් කරන විදිහත් එක්ක. මෙන්න මේ sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂය කොහොමද සරලව පාඩම් කරගන්නේ? කොහොමද සරලව ඒ කොටස් මතක තියාගන්නේ කියන විදිය කියලා දෙන වීඩියෝ මාලාවත් එක්කයි ඔයාලා අද මාත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් අද පළවෙනි වීඩියෝ එකෙන් මම ඔයාලට ගේන්නේ sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය දෙවන පාඩම. ඒ කියන්නේ sannivedanaya පදනම. මෙන්න මේ පාඩමේ sannivedanaya මූලිකාංග කියන කොටස මේ විදිහට අපි සාකච්ඡා කරමු. sannivedana ක්‍රියාවලියක් ආරම්භ කරන පුද්ගලයා sannivedakaya. මේ sannivedakaya කියන භූමිකාව තුළ sannivedakaya එක් පුද්ගලයෙක් ලෙසත් නැත්නම් පුද්ගලයන් කිහිප දෙනෙක් ලෙසත් ක්‍රියාත්මක කරන අවස්ථාවල තියෙනවා. කොහොම නමුත් sannivedakayaගේ මනස තුළ අපි කතා කරනවා සංඥා සංකේත බවට පත් කරන බව. ඉතින් මේ සංඥා සංකේත බවට පත් කරන එක අපි කියනවා ආකේතකරණය කියලා. ඉතින් අපි කතා කරන පළවෙනි මූලිකාංගය sannivedakaya. ඔහු තුල තියෙන නැත්නම් ඔහු තුල ක්‍රියාත්මක කරන ක්‍රියාවලියක් තියෙනවා. ඒක තමයි ආකේතකරණය. ඒක තමයි අපි කතා කරන දෙවනි මූලිකාංගය. ඉතින් මේ sannivedakaya සංඥාවක් සංකේතයක් බවට පත් කරමින් යොමු කරනවා. අපි අන්න ඒ දෙයට කියනවා සංදේශයක් කියලා. ඉතින් මේ sannivedakaya සංඥාවක් සංකේතයක් බවට පත් කිරීම නැත්නම් කියන අපි ආකේතකරණය. ආකේතකරණයක් සිදු කරමින් යොමු කරන ලබන සංදේශය අපි මාධ්‍යයක් හරහා ගමන් කරනවා. මෙන්න මේ මාධ්‍යයක් හරහා ගමන් කරන සංදේශය ග්‍රාහකයා නැත්නම් අපි කියනවා මේ සංදේශය ලබන පුද්ගලයා. මේ ලබන පුද්ගලයා ග්‍රාහකයා. අපි කතා කරන මීළඟ මූලිකාංගය. මෙන්න මේ ග්‍රාහකයා විසින් එම සංදේශය නැත්නම් අපි කියනවා එම සංකේතය සංඥාවක් බවට පරිවර්තනය කර ගැනීම නැත්නම් අර්ථකථනය කර ගැනීම අපි කියනවා විකේතකරණය කියලා. ඒ ආකාරයෙන් ග්‍රාහකයා විසින් විකේත කරගන්නා වූ පණිවිඩය නැවත ප්‍රතිචාරයක් වශයෙන් නැත්නම් අපි කියනවා ප්‍රතිපෝෂණයක් වශයෙන් sannivedakaya වෙතට යොමු කිරීම. ප්‍රතිපෝෂණය. ඒ ආකාරයට සිදුවෙන ලබන sannivedana ක්‍රියාවලිය තුළ යම් කිසි අවස්ථාවකදී බාධාවක් ඇතිවීමක් සිදු වේ හැකියි. මෙන්න මේ බාධාව සිදුවන ක්‍රම දෙකක් තියෙනවා. එකක් අපි කියනවා අර්ථ බාධා, තවත් විදිහට අපි කියනවා මාධ්‍ය බාධා. මේ මාධ්‍ය බාධා කියන්නේ යාන්ත්‍රණික ආකාරයකට සිදු කරන ලබන දෙයක් වගේම පාරිසරික වශයෙන් සිදුවන දෙයක් විදිහට අපි මෙම මාධ්‍ය බාධා හඳුන්වනු ලබනවා. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් මම ඔයාලට මේ විදිහට වීඩියෝ තාක්ෂණය ඔස්සේ මේ පාඩම කියලා දෙනවා. ඉතින් මේ අතරතුරදී යම් පුද්ගලයෙක් තුල මේ වීඩියෝ තාක්ෂණ නැරඹීමට තිබෙන අවකාශය බිඳෙනවා. අන්න ඒකට අපි කියනවා මාධ්‍ය බාධාවක් කියලා. තවත් විටකදී අපි කතා කරනවා අර්ථ බාධාව. මේ අර්ථ බාධාව කියන දේ අපි උදාහරණ ලෙස කටයුතු කරොත් ඔයා හිතන්න දැන් මම මේ කියලා දෙන දේ ඔයාලට තේරෙන්නේ මම කතා කරන දේ භාෂාව ඕගොල්ලන්ට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. දැන් මම සිංහලෙන් කතා කරනවා. ඕගොල්ලන්ට සිංහල නොතේරෙන්න පුළුවන්. අන්න ඒ වගේ දෙයකට අපි කියනවා අර්ථ බාධාවක්. කියන නැත්නම් කියනවා අර්ථය වටහා ගත නොහැකි බාධාවක්. ඉතින් මෙම ක්‍රියාවලිය තුළ දැන් අපි කතා කරනවා sannivedakaya සහ ග්‍රාහකයා. මෙන්න මේ sannivedakayත් ග්‍රාහකයාත් අතර අපි කතා කරනවා මේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් තමයි මේ sannivedana ක්‍රියාවලිය තුළ තියෙන්නේ. ඉතින් sannivedakaya තුලත් ඒ වගේම ග්‍රාහකයා තුලත් අත්දැකීම් පසුතලයක් තියෙන්න ඕනේ සාර්ථක sannivedana ක්‍රියාවලියක් සිදු කරන්නට. මේ අත්දැකීම් පසුතලය කියන්නේ මොකක්ද? අත්දැකීම් පසුතලය කියන්නේම sannivedakaya නැත්නම් ග්‍රාහකයා නැත්නම් කතා කරනවා මේ sannivedana ක්‍රියාවලියට සම්බන්ධ වන පුද්ගලයන් තුළ තියෙන පෙරදී ඔවුන් ලද අත්දැකීම් නැත්නම් කියනවා ඔවුන් දන්නා දේ. දැන් මම මේ විදිහට කතා කරන්න දන්න හින්දා මම sannivedanaයක් සිදු කරනවා. අන්න ඒකට තමයි අපි කියන්නේ අත්දැකීම් පසුතලය කියලා.
ඒ වගේම මෙම sannivedana ක්‍රියාවලිය සිදුවන වටපිටාව. ඒක ස්වාභාවික වටපිටාවක් වෙන්න පුළුවන්. නැත්නම් කෘත්‍රිම වටපිටාවක් වෙන්න පුළුවන්. ඒක එකිනෙක අවස්ථාවේ නැත්නම් අපි කියනවා එකිනෙක වෙනස් වෙන sannivedana ක්‍රියාවලියේදී සන්දර්භය වෙනස් විය හැකියි. මේ සන්දර්භය කියන්නේ sannivedana ක්‍රියාවලියක් සිදුවන ලබන වටපිටාව. කෙසේ වෙතත් මෙන්න මේ sannivedakaya ග්‍රාහකයාට යොමු කරන සංදේශය එම ප්‍රතිපෝෂණයක් සිදු වෙලා එය නිවැරදි ආකාරයෙන් බලපෑමකට ලක්වීම අපි කියනවා මෙම sannivedanaයේ සාර්ථකත්වය මල්පල ගැනීම. ඒ තමයි අපි අවසානට කතා කරන sannivedana මූලිකාංගය. ඒ තමයි බලපෑම. ඔන්න ඔය විදිහට අපි කතා කරන sannivedana මූලිකාංග සරල ආකාරයෙන් මතක තියාගන්න රූප සටහනක් මෙන්න මේ විදිහට අපි සටහන් කරගන්න පුළුවන්. මුලින්ම අපි කතා කරනවා sannivedakaya. sannivedakaya තුළ තියෙනවා ආකේතකරණය. ඉතින් sannivedakaya ආකේතකරණය සිදු කරමින් යොමු කරනවා සංදේශයක්. ඒ සංදේශය ග්‍රාහකයා වෙතට ගමන් කර ග්‍රාහකයාය විකේතකරණයක් ලෙසින් වටහාගෙන ඊට ප්‍රතිපෝෂණයක් සිදු කරන ලබනවා. එම ක්‍රියාවලිය සිදුවන ලබන්නේ මාධ්‍යයක් තුළ. මේ අතරතුර යම්කිසි බාධාවක්ද සිදු විය හැකියි. මේ දෙපාර්ශ්වය අතර එක හා සමාන අත්දැකීම් පසුතලයක් තියෙන්න පුළුවන්. මෙම ක්‍රියාවලිය සිදුවන්නේ සන්දර්භයක් නැත්නම් වටපිටාවක් තුළයි. මේ sannivedana ක්‍රියාවලියේ අවසාන බලාපොරොත්තුව බලපෑම. ඉතින් අපි හැමෝම කියන මේ sannivedana හා මාධ්‍ය අධ්‍යයනයේ විෂය මෙච්චර අමාරු වෙන්නේ ඒ අපි පාඩම් කරන විදිහේ ප්‍රශ්නයක්. නැත්නම් ඒ අපි වටහා ගන්න විදිහේ ප්‍රශ්නයක්. කොහොම වුණත් වර්තමාන ලෝකයේ තුල මේ විෂය අනිවාර්ය විෂයක් වෙලා අවසන්. මොකද මේ වන විට ගෝලීය සංස්කෘතිය, ජනප්‍රිය සංස්කෘතිය කියන මේ සංස්කෘතියන් කොටස් සියල්ල ලෝකේ පුරා පතුරවන්නේ මෙන්න මේ මාධ්‍යයයි. මේ තුලට දැන් වර්තමානයේ වන විට සමාජ මාධ්‍ය නැත්නම් අපි කතා කරන අතත්ත්ව sannivedanayat පැමිණීමත් සමග මේ මාධ්‍ය විෂය ඉගෙනීම ගැනීම අනිවාර්ය වෙලා. ඉතින් මම ඔයගොල්ලන්ට කියනවා මාත් එක්ක රැඳෙන්න sannivedana හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂය සරල ලේසිකමත් එක්ක මතක තියාගන්න.